තම රන්වන් පාට කරන, දිදුලන, දුටුවන් වශී කරන ආකර්ෂණීය බවක් ලබා ගන්න ඔයත් ආසද? ලොව අනර්ඝතම නිෂ්පාදනයක් වෙන ආයුර්වේද කැන්විලා සෝප් එක මගින් ඔයාගේ සම පැහැපත් කරගන්න සම වගේම දිදුලන රන් පැහැයක් ගන්නත් දැන් ඔයාට පුළුවන්. ඔයත් හොඳ සෝප් එකක් හොයන කෙනෙක් නම් ඔන්න ඔයාට පාවිච්චි කරලා බලන්න පුළුවන් හොඳම සෝප් එකක් තමයි කැන්ඩිලා සෝප් එක කියන්නේ. මේ සෝප් එකේ අඩංගු වන වෙනිවැල්, කස්තුරි, සුදු හඳුන්, කැරට්, ගස්ලබු, මී පැණි මේ දේවල් නිසා සම හොඳට පෝෂණයක් ලබා ගන්න වගේම දිදුලන රන් පැහැයට හුදු දුටුවන් වශී කරන ආකර්ෂණීය පෙනුමක් ලබා ගන්න ඔයාට පුළුවන්. ඒ වගේම තමයි හිරුකිරි සම ආරක්ෂා කරගන්නත් ඔයාට පුළුවන්. කුරුලෑ, දහඩිය, දද, කුෂ්ඨ, ලප කැළැල් මේ දේවල් පාලනය කරගන්න වගේම සමේ ඇතිවන අසාත්මිකතා වලටද කදිම ආලේපනයක් තමයි කැන්ඩිලා සෝප් එක කියන්නේ. ඒ වගේම තමයි වයස්ගත වීමත් එක්කම ඇතිවන රැලි වැටීම්, ඒ වගේම සමේ ඇතිවන විස බීජ වලින් සම ආරක්ෂා කරගන්නත් ඔයාට පුළුවන්. ඒ වගේම තමයි මේ සෝප් එක මගින් සමේ තියෙන මැරුණු සම සමට හානියක් නොවන පරිදි සමෙන් ඉවත් කර ගැනීමේ හැකියාවකුත් තියෙනවා. ඖෂධ ගණනාවක් ඔයාගේ ශරීරයේ ආලේප කොට ඔයාගේ සමට පෝෂණයක් වගේම නිරෝගිමත් දිදුලන පැහැයක් ලබා ගන්න පුළුවන්. අඩුම ගානට හොඳම සෝප් එකක් හොයන කෙනෙක් නම් ඔයත් ආයුර්වේද හොඳම සෝප් එකක් විදිහට කැන්ඩිලා සෝප් එක හඳුන්වන්න පුළුවන්. ඉතින් මේක හර්බල් ප්‍රොඩක්ට් එකක්. මේකෙත් බ්ලීචින් කිසිම දෙයක් අඩංගු නොවන ඉතාම හොඳ ආලේපනයක් ලෙස හඳුන්වන්න පුළුවන්. සමට හානියක් නොවන පරිදි සම පැහැපත් කරගන්න ආස නම් ඔයත් අනිවාර්යයෙන්ම පාවිච්චි කරලා බලන්න ඕනේ හොඳම සෝප් එකක් තමයි කැන්ඩිලා සෝප් එක කියන්නේ. ඕනෙම සමකට මේ හර්බල් සෝප් එක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ගෑනු පිරිමි දෙපක්ෂයටම මේ සෝප් එක භාවිතා කරන්න පුළුවන්. ඉතින් ඔයත් ආස නම් ආරක්ෂාකාරීව දේවල් වලින් ලස්සන වෙන්න. ඔයා අනිවාර්යයෙන්ම පාවිච්චි කරන්න ඕනි හොඳම සෝප් එකක් තමයි හර්බල් බියුටි කැන්ඩිලා සෝප් එක කියන්නේ..